මේ අපි බලමු ඇත්තටම අපි මේ විශ්වයේ තනි වෙලා ඉන්නේ. කලින් විද්‍යාවේ යනවා අපි දැක්කා UFO කියන මාතෘකාව කොහොමද ලෝකෙට ආවේ, කොහොමද ලෝකෙ දැන්ට UFO පිළිබඳ කියන තත්ත්වය කියලා. හැබැයි වර්තමානයේ අපි බලමු මොනවද මේ UFO මේ ලෝකෙට ආවා කියන්න තියෙන සාධකය. එහෙමයි මම මෙතන කතා කරන්නේ මේ දැනට ලෝකයේ තියෙන UFO සමස්ත ලෝකයේම ගන්නහම ලංකාවේ දර්ශන වෙන UFO පිළිබඳ ඉදිරි දේශකයන්ගේ තියෙයි කොහෙන්ද ඇත්තටම මේ UFO පටන් ගන්නේ. මම ඉස්සෙල්ලම වර්තමාන කියන්නේ වර්තමාන UFO පිළිබඳ හදාරලා අපි යමු පොඩ්ඩක් අතීත UFO වලට. එහෙනම් අපි යමු දන්නවා UFO කියන්නේ මොකද්ද? ඒ වගේම මේක කලින් ලෙක්චර් එකක් කිව්වෙ මම කියන්නේ නැහැ. 1940 පෙර UFO පිළිබඳ සාධක. ඔයගොල්ලන්ට පේනවා මේ 1939 ඔරිජින් ප්‍රාන්තයේ වෙස්ට් වර්ජිනියා වල ගත්ත පින්තූරයක්. ඒකේ මෙන්න මේ පුද්ගලයාගේ ඔළුව ළඟ අමුතු සවුන්ඩ් කරලා දෙන එක පේන ඇති. මේකේ තියෙනවා අමුතු හැඩයක් ගත්ත වස්තුවක්. ඔන්නතන මේක ලං කළාම ඔබට පේන ඇති එක කිසිම අපි දැනට දන්නා ආකාරයේ යානයක් 100%ක් සත්‍ය පින්තූරයක්ද නැත්නම් මේක කොහෙන් හරි ආපු කුම්පියක්ද? නමුත් දැනට මේ අපිට ලැබෙන සාධකල් තියෙන පින්තූරයක්. ඊට පස්සේ 1937 වැන්කූවර් වල උගලන්ට වෙන මෙතන තියෙන අමුතු හැඩයක් ගත්ත වස්තුවක්. මේ දින්ති මම ඉක්මනට යන්නම්. මේවා මේ වර්තමාන UFO පුනරුදය කියන තැනට එන්න කලින් ඇති සිද්ධි. මේ අප්‍රේල් මාසේ ඇමරිකාවේ කොලරාඩෝ ප්‍රාන්තයේදී මම ඉක්මනට නම් අපි දැන් අත්‍තරම ගමු මේක ෆස්ට් එවිඩන්ස් එක. ඒ කියන්නේ වර්තමාන සමාජ මෙන්න මේ සිදුවීම තමයි අපිට හේතු වෙන්නේ UFO වලට පියාඹන පිරිස. නැත්තම් ෆ්ලයින් සෝසර්ස් කියන නම වැටෙන්න ප්‍රධාන හේතු වෙන්නේ මෙන්න මේ සිද්ධිය. ඒ සිද්ධිය ගැන කලින් පොඩි හැඳින්වීමක් කළා අපේ කලින් දේශකතුමා. ඒ සිද්ධිය තමයි කෙනත් ආනෝල්ඩ් කියන ගුවන් නියමුවා 1947 ජූනි මාසේ 24 වෙනිදා ඇමරිකාවේ මවුන්ට් රේනියර් කියන කන්දර උඩින් පියාසර කරමින් ඉන්න අතරේ එයා කියනවා එයා දකිනවා කියලා. එයාගේ යානයත් එක්කම යන අමුතු හැඩේ වස්තුන්. එයා කියනවා හරියට ඒක නිකන් වතුර උඩින් පාවෙලා යන තීර්ථයක් වගේ. ඔන්න ඔය තීර්ථයක් කියන මාතෘකාවෙන් තමයි අපි දැන්ට දන්න ක්‍යාඹන තීර්ථ කියන නම වැටෙන්නේ UFO එක.
මෙතනින් පස්සේ තමයි අත්ත වශයෙන්ම දැනට ලෝකයේ ඇති වෙලා තියෙන UFO පිළිබඳ උන්මාදය තියෙන මිනිස්සුන්ට. මේ ඉන්නේ කෙනෙක් තානෝල් කෙනෙක් ගුවන් නියමුවා අලි මේක මම ඉස්සර කියන්නේ නැහැ. කලින් සටහන කිව්වා එයා කලින් සටහනේ මේ කලින් ලෙක්චර් එකේ මේක ගැන පොඩි හැඳින්වීමක් කළා. ඒකම තමයි කියන්නේ මේක තමයි UFO කියන සාධාරණ පළවෙනිම අවස්ථාව UFOලොජි විද්‍යාවක් විදිහට. UFOලොජි කියන විද්‍යාව විදිහට හදාරන්න පටන් ගන්න මෙන්න මෙතන මිනිස්සු. ඊට පස්සේ හමුවෙච්ච සිදුවීම් තමයි මම කලින් දෙන්නේ. කියන්නේ මේ 1947 කෙනතානෝගේ සිදුවීම් පස්සේ. මේ තින්නේ කෙනතානෝගේ සිදුවීම් පිළිබඳ විස්තර වුණු පුවත්පත් සංග්‍රහ ලිපි කිහිපයක්. ඊට පස්සේ අපි එනවා 1947 ජූලි මාසෙ. ඒ තමයි රොස්ටෙල් සිදුවීම. අපි කලින් දැක්කා කලින් ලෙක්චර් මේ ගැන ටිකක් පැහැදිලි පෙරයක් හම්බුණාද? මේක ඇත්තටම වෙන්නේ ඇමරිකාවේ රොස්ටෙල් කියන ප්‍රාන්තේ. ඇත්තටම මේක තමයි දැනට ලෝක ඉතිහාසයේ ප්‍රසිද්ධම UFO පිළිබඳ අත්දැකීම කියලා කියන්නේ. මොකද මේක ගණන් ගන්න ගොඩක් ගන්න ටික අඩුයි. ඇත්තටම මේක 1947 ජූලි මාසයේ ඇමරිකාවේ රොස්ටෙල් කියන ප්‍රාන්තයට හදිස්සියෙම හඳුනාගත් ත්‍යාගතර වස්තුවක් කඩන් වැටෙනවා කියලා. ඒ ප්‍රදේශයේ බාර පේජ් විල්කොක් කියන ගුවන් ශෙරිෆ්වරයා තමයි මේක දෙල්ලම දැනගන්නේ. ඊට පස්සේ එයා ඒක හමුදාවට කියනවා. හමුදාව වහාම ඒ ප්‍රදේශයේ ජන ශූන්‍ය කරලා වහලා දානවා. ඊට කාලයකට පස්සේ හමුදාවම පොඩි නිවේදනයක් නිකුත් කළා කියනවා ඒ වැටුනේ යාමද පිරිසියක් නෙමෙයි. ඒක බැලුන් එකක්. එයා බැලුන් එකක් කාලගුණ තුරුදලා බගන්න යවපු. හැබැයි ඊට කලින් ගමේ මිනිස්සු ගිහිල්ලා දැකපු වෙලේ ඕකේ තිබිලා තියෙනවා ගමේ දැකපු මිනිස්සු කියනවා ලොකු ප්‍රදේශයක් පුරා විසිරුණු විදීපාට ලෝහ තිබුණා. අපි එතෙන්ට යද්දි මේ අමුතු හැඩයකට ජීවීන් හිටියා. ඒ ජීවීන්ගෙන් 3 දෙනෙක් මිය ගිහිල්ලා එක්කෙනෙක් පණ පිටින් හිටියා. ඒ වගේ දේවල් මේකේ ගොල්ලෝ සඳහන් කරනවා. මේකේ තියෙනවා ඊට පස්සේ මේ ප්‍රොසෙස් වීම ගැන කරලියට එන්නේ 1995 රේ ස්ටැන්ලි කියන චිත්‍රපට නිෂ්පාදකයා යනවා එයාගේ චිත්‍රපටයකට තොරතුරු එකක් කරන්න කියලා කැමරා ශිල්පියෙක් හම්බුනේ. මේ කැමරා ශිල්පියාගේ නම ජැක් බානට්. කොමාරි මෙයා ගිහිල්ලා ඒ කැමරා ශිල්පියාව හම්බ වෙනවා. හම්බුනාට පස්සේ මේ කොහොම හරි කැමරා ශිල්පියා මේ රේ ස්ටැන්ලිට අවශ්‍ය මේ දක්ෂ ලබා දීලා මෙයාට පෙන්වනවා පොඩි රූපරාමයක්. මේ රූපරාමයේ තියෙන්නේ අමුතු හැඩයකට ජීවීන් කොටසක් මේ නිකන් මුතසාරිය පරික්ෂාවට ලක් කරනවා. එයා ජැක් බානට් කියනවා මේ රූපරාමු එයාට 1947 අවුරුද්දේ හම්බුණු පැවරීමක ඉතුරු වුණු
පිටපත් කීපයක් මේ එහෙම කියලා කොහමරි මේ පිටපත් වේස්ටැලෙන්ට් දෙනවා. දුන්නට පස්සේ වේස්ටැලෙන්ට් මේවා සංස්කෘතිය නොකළ පිටපත්ට ඉලක්ෂණ දීම ආරම්භ කරනවා. කියන්නේ මේ එහෙනම් බත් දෙකක් දෙකම එකක් දීලා පාන් ගෙනල්ලා නෑ මේ පාන් ගෙඩියක් කියලා මම වීඩියෝ මගේ මේ ෂෙයාරින් එක පේනවා නේද? මම ෂෙයාර් කරන එක පේනවද කට්ටියට? පේනවා සර්. මේ තින්නර මම කිව්ව වීඩියෝ එක ඒ කියන්නේ කලින් ලෙක්චර් එකේ පේනවා. කිව්වා මේ වීඩියෝ එක ගැන. ඔයාලට පේන්නේ නැති මේක ඉන්න ජීවියා ඇත්තටම පෘථිවිය මත හමු වෙන ජීවියෙක් නෙමෙයි. සහ මේ රූපරාමු සංස්කරණය නොකළ දර්ශන. කොහොම හරි මේක එළියට ආවට පස්සේ තමයි ආයි නැවත රුස්සෙල් සිදුවීම පිළිබඳ මේ උන්මාදයක් එන්නේ. ඔයගොල්ලන්ට පේන්නේ නැති මේකේ තියෙන්නේ මේ ජීවියව මේ පශ්චාත් මරණ පරීක්ෂණයට ලක් කරන එක. මම මේක අදිදුර ප්ලේ කරන්නේ නැහැ. ඔයගොල්ලන්ට පේන්නේ නැති මෙතන මේ තියෙන උපකරණ සහ දුරකථන දේවල් 1940 වර්ෂයේ තිබේවා විය හැකි ඒවා. මොකද 1995 මේක එළියට ආව නම් ඊට වඩා දියුණු දුරකථන පද්ධති තියෙනවා. ඒ කියන්නේ මේක මම කියන්නේ මේක නිපදවපු එකක් නේ. 1995 වර්ෂයේ මේක එළියට ආවේ. ඒ කාලෙ වෙද්දි මේකට දියුණු දුරකථන තියෙන හින්දා අපිට මේක එකපාර බැහැර කරන්න බෑ. මේක නොවැදගත් සාක්ෂියක් කියලා. ඒ වගේම මේක යුණාට පස්සේ මේක ඊට පස්සේ අපිට මේ රූපරාමු යවනවා 1907 මේ කොඩක් සමාන. ඒ කියන්නේ මේ කොඩක් සමාගමට යවුවට පස්සේ ඒගොල්ලෝ තහවුරු කරනවා මේ රූපරාමු සත්‍ය රූපරාමු මේ රූපරාමු නිපදවපු මේ රූපරාමු පටිගත වෙච්ච රීල් ඒ කියන්නේ සේයාපටිතෝගේ 1947 ඒගොල්ලෝ නිපදවපු සේයාපටිතෝගේක එකක් කියනවා. ඒ වගේ කියන්නේ මේ වීඩියෝ එක ඇත්ත කියලා දැන් ලෝකෙ 90ක් දෙනා විශ්වාස කරන මට්ටමට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපි යමු හම්බෙච්ච තැනකට මේ ටිබෙට් වල තායි පුති කියන ප්‍රදේශයෙන් හම්බෙච්ච ජීවිගේ මල සිරුර කියලා තමයි කියන්නේ 1938 ඊට පස්සේ අපි යමු ඒරියා 51. අපි ඇත්තටම UFO ගැන කතා කරද්දී කතා නොකරම බැරි ප්‍රදේශයක්. මේක ඒරියා 51 කියලා කියන්නේ ඇමරිකාවේ නෙවාඩා ප්‍රාන්තයේ ගූම් ලේක් කියන ප්‍රදේශයේ අයිති කොටසක්. මේක ඉස්සර අයිති වෙලා තිබ්බේ ගොවියෙකුට. පස්සේ ඇමරිකන් ගුවන් හමුදාව මේක අරගෙන
මේගොල්ලෝ මේක ඒගොල්ලන්ගේ එයා පෝස්ට් බේස් එකක් විදියට නැත්නම් ගුවන් හමුදා කඳවුරක් විදියට ෆයිට් කරගන්න. මේකෙන් පස්සේ කොහමද මේක ඒගොල්ලෝ යොදා ගන්නවා කියලා කියන්නේ F-16 සහ ස්ටෙල්ත් වර්ගයේ යාන පරීක්ෂා කිරීම. ඒගොල්ලෝ කියන්නේ එහෙම. උනාට මේක පිළිබඳ මේක අධි ආරක්ෂිත ප්‍රදේශයක් නිසා මිනිස්සු කියනවා මේක ඇතුලේ පිටසක්වල ජීවීන් පිළිබඳ පරීක්ෂණ පවත්වනවා කියලා. ඒක අපිට කියන්න බෑ 100% නිවැරදිද 100 නැත්නම් වැරදිද කියලා. කොහොම හරි මේ තින්නේ ඉරියා ෆිෂ්මන් වලට ඇතුලේදී තියෙන බෝඩ් මේ තියන්නේ ඈතින් නම් ගත්ත ඒරියා 51 වල කඳවුරු ගුවන් හමුදා කඳවුරේ රූපරාමු ටිකක්. ඊට පස්සේ මේ පින්තූරේ මේක අරන් තියෙන චන්ද්‍රිකා තාක්ෂණයේ ඇමරිකා ඒරියා 51 කියන ප්‍රදේශය. ඔයගොල්ලන්ට පේන ඇති මේකේ තියෙනවා ලොකු ප්‍රාණවේගයක්. ඒ කියන්නේ දැනට ලෝකයේ තියෙන දිගම ගුවන් ධාවන පතේ තියෙන්නේ ඒරියා 51 එක ඇතුලේ කියලා කියනවා. දැන් ඔයගොල්ලන්ට ඒක දැන්ටම පේනවා ඇති මෙන්න මේ පින්තූරේ මෙතන ඉඳන් මෙතෙන්ටම දිග ප්‍රාණවේගයක්. මේ ගුවන් ධාවන පතේ තියෙනවා ඒරියා 51 කියන එතන ඇමරිකන් ගුවන් හමුදාව මේක භාවිතා කරන්නේ මොකද කියලා දන්නේ. මොකද දැනට ලෝකයේ තියෙන එක ගුවන් යානයක්වත් මේකේ ගුවන්ගත කරන්න මේකේ ගුවන්ගත කරන්න පුළුවන්. උනාට මෙච්චර දිග ගුවන් පතයක් ඕනේ වෙන්නේ නැහැ. ඊට පස්සේ මෙහෙම සිද්ධියක් වෙනවා. 1998 රොබර්ට් බොබ් ලේසර් කියලා මිනිස්සෙකුට හම්බ වෙන අවස්ථාවක් මේ පුද්ගලයාට අවස්ථාවක් හම්බ වෙනවා ඒරියා 51 එක ඇතුලේ වැඩ කරන්න. ඒකෙදී එයා කියනවා ඊට පස්සේ මෙයා ටික කාලෙකින් වැඩ කරලා එළියට එනවා. එළියට ආවට පස්සේ මෙයා මාධ්‍යට ප්‍රකාශයක් දෙනවා මෙයා ඒරියා 51 එක ඇතුලේ දැක්කා රීටා සිටිගිලි රීටා රෙටිකියුලි කියන සෝලාර් සිස්ටම් එකෙන් ආපු ස්පේස්ෂිප් එකක් ඒක ඇතුලේ තිබ්බා. ඊට පස්සේ ඒක ඇතුලේ තව ඩෙඩ් බොඩිස් තිබ්බා. වගේ එයා කොහමද ඒක මාධ්‍යට කියනවා. කියන්නේ මේ මෙයා ඒරියා 51 එක ඇතුලේ දැක්ක දේවල් මෙයා මාධ්‍යට කියනවා. මෙයාගේ ඉන්ටර්විව් එක මම හිතන්නේ ඉන්ටර්නෙට් වල ඇති. මේ ඔයගොල්ලෝ ඉන්න ගමන් සර්ච් කරලා බලන්න. ඒ වගේම මම මේ කියන මේකට වඩා ගොඩක් ප්‍රූෆ් කරන්න පුළුවන් සමහර සාධක එක්ක තව ගොඩක් කරුණු තියෙනවා. ඒවත් හොයලා බලන්න මේ මොකද මට වෙලාවක් තියෙන ඉතින් මම ප්‍රධානම ප්‍රසිද්ධම දෙක තුනක් විතරයි කියන්නේ. ඊට පස්සේ මේ ඊළඟ මේ අභිරහස් තනක්කගේ තියෙන ලෝකයේ බර්මියුඩා ත්‍රිකෝණ. ඇමරිකාවේ මියාමි, බර්මියුඩා සහ පුවර්ටෝ රිකෝ කියන දූපත් තුන යාක් කර ඇමරිකාවේ මියාමි නගරයයි බර්මියුඩා දූපතයි පුවර්ටෝ රිකෝ කියන දූපතයි යා කළාම හැදෙන ත්‍රිකෝණ. ඔයගලන්ට තේරෙනවද මෙතන ත්‍රිකෝණයක් තියෙනවා. ඇට්ලාන්ටික් සාගරයේ තියෙනවා කියන්නේ මේකේ තියෙන ප්‍රශ්නේ තමයි මේකට යන ගුවන් යානා නැව් ඔක්කොම අතුරුදහන් වෙනවා. හැබැයි ඉතරම මේක අතුරුදහන් වෙනවා කියන්නේ හැම නැවක්ම අතුරුදහන් වෙන්නේ නැහැ. යන්නේ වගේම හැම ප්ලේන් එකම අතුරුදහන් වෙන්නේ නැහැ. මේක හරහා දැනට ලෝකයේ ප්‍රධානම මේ ගුවන් කලාපයක් ඇట్లా තියෙනවා. මේක ගියාට කියන්නේ හැම එකම අතුරුදහන් නැහැ. තෝරාගත් කීපයක් අතුරුදහන් වෙනවා. මේකට හේතුව තාම හරියටම
මිත්‍රය කරගෙන නැහැ. හැබැයි කියනවා ඒ ප්‍රදේශයේ තියෙන ස්වභාවික සංසිද්ධි හේතුවෙන් මේක වෙනවා කියලා. ඒක තමයි දැනට විද්‍යාත්මකව කියන්නේ. හැබැයි මේ UFO පිළිබඳ ඉන්ට්‍රෙස්ටිං සහ ඒක පිළිබඳ ගවේෂණය කරන කට්ටිය කියනවා මේක මේ ප්‍රදේශයේ පිරිසක් වල ජීවීන්ගේ බලපෑමක් තියෙනවා කියලා. ඒකයි මම මේක ගත්තේ මේ මාතෘකාව. මේ තියෙන්නේ මේ ඔය Area 51 එක අරන් බර්මිඩා ත්‍රිකෝණය හරහා යද්දී ගුවන් යානාවක තියෙන මාලිමාවේ හැසිරෙන වෙනස්කම උගලන්ට පේන්නේ නැති. ඒක එක දිශාවක් වෙන්නන්නේ නැහැ. ඒක දිශාව වෙනස් වෙනවා. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මෙතන චුම්බක ප්‍රදේශය අපි දැන් එක විදිහකට පවතින්නේ නැහැ. බර්මිඩා ත්‍රිකෝණය පිළිබඳ පළවෙනිම වාර්තාව ලැබෙන්නේ වාර්තාගත විදිහට තියෙන 1940 කංශනාවක් අතුරුදහන් වෙච්ච එක. ඊට පස්සේ 1945 මේ TBM TMB කියන ප්ලේන් වර්ගය ඒකෙන් නිගතින් පහක් නැති වෙනවා. කියන්නේ ඇමරිකාවට ඇමරිකන් එයා ෆෝස් එකට අයිති ඒවා පහම එකපාරට නැති වෙනවා. දැන් ඕකෙන් තමයි පොඩ්ඩක් පටන් ගන්න. ඊට පස්සේ මේ වෙද්දී 1945 මේ වෙද්දී ප්ලේන් 250කට වඩා ප්ලේන් 200කට වඩා මේ ප්‍රදේශය අතුරුදහන් වෙලා තියෙනවා. ඊට පස්සේ අපි තවත් මේ විස්තර කළ නොහැකි ආකාරයේ කතා මේක එන්නේ රුසියාවේ තුන්ස්කල්න ප්‍රදේශය. මේ ප්‍රදේශයේ තියෙන ගස් එක රැයකින් සියල්ලම සම්පූර්ණයෙන් පොළොවට සමතලා ඉන්නේ. හරි. මේ තියෙන ඒ ගස් ටික මේ එක රැයකින් තමයි මෙහෙම පොළොවට සමතලා ඉන්නේ. මේ තනිකරම ඝන වනාන්තරය. මේ සිද්ධ වනාන්තරය එක රැයකින් සම්පූර්ණයෙන්ම ඔයගොල්ලෝ තේරුම් නැති ගස් ටික බිම. කොහොම හරි මේක කොහොමද උනේ කියලා කාටවත් පැහැදිලි කරන්න බැරි වුණා. හැබැයි ඒ කාලේ ඔය සිද්ධිය වෙච්ච කාලෙම කටකතාව කරනවා මේක පිළිසක් කළ යන්නක් අඩංගුත් නැද්ද. කොහොම හරි එක කාලයකට පස්සේ ඒ කියන්නේ අවුරුදු මට මතක නැහැ හරියටම 5ක් හෝ 10කට පස්සේ මේ ප්‍රදේශයේ යනවා මිනිස්සු කට්ටියක් මේ ප්‍රදේශයේ මේ ඇවිදින්න යද්දී මේගොල්ලන්ට හම්බ වෙන අමුතු ලෝහ කැබැල්ල. ඒ දීපාට ලෝහ කැබැල්ල. මේ ලෝහ කැබැල්ල ඒ යන මිනිස්සෙක්ගේ අතින් ගලක වදිනවා. ගලක වදිනට පස්සේ ගිනි කුඹුරු පිට වෙනවා. කොහොම හරි මිනිස්සු මේ ගියු මිනිස් ටික මේක ගැන පුදුම වෙලා මේක යවනවා රුසියාවේ පරීක්ෂණාගාරයකට. යවුවට පස්සේ ඒගොල්ලෝ දැනගන්නවා ඒගොල්ලෝ මේකට විවිධ පරීක්ෂණ කරනවා. කළාට පස්සේ තමයි තේරෙන්නේ මේ ලෝහ කැබැල්ල 100% පෘථිවියේ නිෂ්පාදනයක් නොවන. මොකද පෘථිවියට මේ ලෝහ කැබැල්ල පෘථිවියේ තියෙන පෘථිවියේ ඒ කාලයේදී තිබ්බ දැනුම ඒ ලෝහ කැබැල්ල නිෂ්පාදනය කරන්න තරම් දිනු වෙලා නැහැ. ඊළඟ දැන් අපිට ප්‍රශ්නයක් තියෙනවා කොහොමද තුංගුස්කා වනාන්තරයේ ගස් ටික කරයකින් සමාන්තරව උනේ කියලා. ඊට පස්සේ මේක ගන්න ඇපලෝ මිෂන් එක. අපි හැමෝම දන්නවා ඇමරිකාව හදට ගියා කියලා. ඊට පස්සේ ඒකේ ගියපු ගගනගාමීන් විසින් හඳේදී අමුතු සකල ජීවීන් විශේෂ දැක්කා කියලා මතයක් තියෙනවා. මෙහෙමයි. මේකෙදී ආම්ස්ට්‍රෝං සහ මිෂන් කන්ට්‍රෝල් එක කියන්නේ පාලනයේදී පෘථිවියේ පාලනයේදී අතර සිද්ධ වෙන මේ
සංවාදයක්. මේ සංවාදය කොහෙවත් මේ මාධ්‍යවලට පිට වුණේ නැහැ. මොකද මේක සංවාදය නාසයක මගින් කපා හැරියා කියලා තමයි කියන්නේ. මාධ්‍යවලට පිට වෙන්නේ නැති. ඔයාලට පේන ඇති ආම්ස්ට්‍රෝන් කියනවා කවුද ඉන්නවා අපි දන්නේ. ඊට පස්සේ මොනවද කියලා දැනගන්න ඕනේ. මේ මිෂන් කන්ට්‍රෝල් එකේ යන මොනවද තියෙන්නේ. Apollo 11 කියනවා මේ මෙතන කියනවා මේ these babies were huge කියලා. මේ පස්සේ කාලෙක කියනවා මේගොල්ලෝ මේ babies කියන්නේ වෙනත් අභ්‍යවකාශ යානයක් කියනවා. අතන මේ ගැන කොහොමද දන්නේ නැත්තත් වලට පේන්නේ මේ මෙතන මේ ආම්ස්ට්‍රෝන් ඉන්නේ මේ නීල් ආම්ස්ට්‍රෝන් තමයි මේ ෆොටෝ එකේ ඉන්නේ. ෆොටෝ එක අරන් තියෙන්නේ බස් වලදී. වලට පේන්නේ මේ පිටිපස්සේ තියෙනවා ලොකු එළියක්. අතරම මේ ඉර නිසා තියෙච්ච එළිය නෙමෙයි. මොකද්ද එළිය කියලා තාම හිතා ගන්න බැරි තමයි එළිය. ඊට පස්සේ පෘථිවියෙන් පිට අභ්‍යවකාශයේදී දැක්ක මේ අමුතු විස්තර කළ නොහැකි එළි පිළිබඳ මේ එළි දෙක තුනක රූපරාමු තියෙන්නේ. මේ අතරම මේවා විස්තර කළ නොහැකි කියන්නේ මේවා අභ්‍යවකාශයෙන් පිට වෙන වෙනස් සංසිද්ධි වෙන්න පුළුවන්. ඒක බැරි කමක් නැහැ. මේවා ඇත්තමයි කියලා කියන්නත් බැහැ. බොරුමයි කියන්න බැරි නේද? මොකද මේවා අරන් තියෙන්නේ තරක විද්‍යාව පිළිබඳ කිසිම දැනුමක් නැති පුද්ගලයෝ නෙමෙයි. අභ්‍යවකාශ ගාමීන් අරන් තියෙන්නේ ඒගොල්ලෝ. මොකද වෙන්නේ අභ්‍යවකාශ දේවල් දන්නවා. කරන මේ වගේ දැන් නීල් ආම්ස්ට්‍රෝන් ගත්තේ තුනක් තමයි මේ තුනම. මේ ඒ තියෙන්නම මේ ඒ වගේ මේ තියෙන්නේ වගේ තව ඊළඟට අපි යමු අතීතේ ආදි කල්පිත පිටක ජීවිතය කියන්නේ බලමු මේ තියෙන්නේ ඊට පස්සේ බලමු මේ අතීතේ සිද්ධ වෙච්ච එලියන් ලගින් මේ තියෙන්නේ ඉජිප්තු පිරමීඩය යක් තුල දක්නට ලැබෙන පින්තූරයක්. මේ වගේ තියෙනවා ගන්න පේන ඇති ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ මෙතන මේ අමුතු හැඩයක් ගත්ත ජීවීන් කොටසක් ඉන්නවා. අපේ තියන් ඉන්නවා වගේ පේනවා. ඊට පස්සේ මෙතනක් ඉන්නවා තව අපේ තියන් ඉන්නවා. ඊට පස්සේ උරන් කියන්නේ මෙතන ලොකු පුද්ගලයෙක් නිකන් වර්තමානයේ විදුලි බුබුලකට සමාන දෙයක් අරගෙන ඉන්නවා. තවත් මේ එතන තියෙනවා ඒ කාලේ ඊට පස්සේ වෙන ඇති මේ මෙන්න මේ දෙවෙනි පින්තූරේ වර්තමානයේ ගුවන් යානා සහ සබ්මැරින් වගේ ඉතාම ආසන්නයෙන් යන රූප තියෙනවා. ඊට පස්සේ මේ යට පින්තූරේ තියෙන්නේ මේ ඉජිප්තු පිරමීඩයක තිබිච්ච මේ විපුලක
නෑයි මඟ පොතක් තියෙනවා ඒකෙත් මේ ඔය වගේ රූප එහෙම තියෙනවා මේ ඔය පිටිසක් කළ අය ගැන. මේ සබ්ජෙක්ට් එක ගැන තියෙනවා. ඊට පස්සේ මේ ඒකෙත් පේනවාද මේ මෙතන ඔයගොල්ලන්ට පේනවාද මේ අමුතු හැඩේ ගත්ත රොකට් එකක් සහ කව් මිනිස්සු ගැන ටික මේවා තියෙනවා. මේ විශේෂ කාරණේ තමයි මේක නම් ගොඩක් ප්‍රසිද්ධ කාරණයක් මේ ඒකත් ජීන් සම්බන්ධද නැද්ද කියලා නම් දන්නේ නැහැ මම මේකට. ඒ වුණාට මේ අපි හැමෝම දන්න ඔරායන් නැත්නම් දඩයක්කාරයාගේ බඳපටියේ තරු තුන කෙලින් තමයි මේ ගීසාවල ප්‍රධාන පිරමිඩ තුන පිහිටවලා තියෙන කියලා කියනවා ඕලන්ට. ඔරායන්ගේ බඳපටියේ තරු තුන සහ ගීසාවල පිරමිඩේ පිහිටීම සමපාතයි කියලා කියනවා. අතර මේක එහෙම තමයි. ඔයාලට පේන ඇති මේ ඒ කියන්නේ දැන් අපිට දැන් පොඩ්ඩක් එහෙම වුණාට ඒ කාලේ පිරමීඩ හදන කාලේ වෙද්දී අපි දන්න හැමෝටම හරි තරුවල් සැලිතයක් තියෙනවා. කියන්නේ ඒක ටිකක් වෙන මහත්කාර උනාට හරි තරුවල් සැලිතයත් එක්ක වර්තමානයේ තියෙන තැන නෙමෙයි ඉස්සර අතීතයේ තිබිලා තියෙන්නේ. ඒ නිසා පිරමීඩ හදන කාලේ වෙද්දී ඔය ඔරායන්ගේ බඳපතියේ තරු තුන තිබ්බ විදිහටම තමයි පිරමීඩ හදලා තියෙන්නේ කියලා කියන්න පුළුවන් අපිට. මේක කියනවා කියන්නේ ලංකාවේ තියෙන අබේගිරියයි වර්ණලිසය සහ නිජේරින් සයිට් තුනක් හදලා තියෙන්නේ ගීසාවල පිරමීඩ හදලා තියෙන විදිහට මේ කියන්නේ. මේ ඔරායන්ගේ බඳපටියේ තරු තුනට සාමුපාත වෙන විදිහට කියලා. මට නම් ඒකට පෞද්ගලිකව වෙන්න බෑ. මොකද ලංකාවේ ඒ කාලේදී උඩට දිනුමක් ගීසාවල ගීසා පිරමීඩ ලංකාව අනුගමනය කළා කියන එක කියන්න බෑ. පස්සේ තියනවා තව අයියෝ හිතාම කරපු ඊට පස්සේ ලංකාවෙන් හම්බෙච්ච අනුරාධපුරයේ සංමසීනේ තියෙන තරුසි තියෙන කියලා කියනවා. මේක ගැන එක එක මත් තියෙනවා. මේ කට්ටිය කියන මේක ස්ථාගේට් එක කියන්නේ පෘථිවියෙන් වෙන ග්‍රහලෝකයකට යන්න හදපු දොරටුවක් කියලා. ඒ දොරටුවේ මේ වගේ තව දොරටු තුනක් තියෙනවා. එහෙම කතා තියෙනවා. මට අපි හරියට දන්නේ නැහැ මේක මොකක්ද කියලා. ඔයාලට තියෙන මේක ටිකක් අමුතු පින්තූරයක්. මොකද මේ වගේ මොකක්ද කියලා තාම අපිට හිතාගන්න බැහැ. ඊට පස්සේ මේ තියෙන ඊස්ට් දූපත්වල. ඊස්ට් දූපත්වල මෝයි ප්‍රතිමා කියන එක ටිකක් තියෙනවා. මෝයි ප්‍රතිමාවල තියෙන්නේ අතරම මේ මිනිස්සු අහස දිහා බලන් ඉන්නවා කියන හදලා තියෙනවා. අපිට තියෙන ප්‍රශ්න තමයි ඇයි මේ මිනිස්සු අහස දිහා බලන් ඉන්නවා වගේ හදලා තියෙන්නේ. ඒ වගේම මේ පිළිම ටොන් ගාණක් බරයි. සහ පිළිමේ යටට තව කොටස් තියෙනවා. කියන්නේ පිළිමේ බෙල්ල විතරයි ඉතුරු. පිළිමේ යටට හිම කොටස් තියෙනවාද? මේ පිළිම කැමින් කරපු එක. යට මේක නම් හදපු එක. අපි කියන්නේ අපි මෙහෙම ඇති කියලා හිතලා ඉපලි තිබ්බගෙන හිතලා හදගෙන. කොහමරි ප්‍රශ්නේ තමයි ඇයි මේ මිනිස්සු මේ අහස දිහා බලන් ඉන්නේ? ඇයි අතීතයේ මිනිස්සු මේවා හැදුවේ අහස දිහා බලන් ඉන්න විදිහට? ඊළඟට තව තියෙනවා ක්‍රොප් සර්කල්. ක්‍රොප් සර්කල් කියන්නේ මේවා නිකන් පේන ලස්සන වටාව. මේවා ඇති වෙන්නේ විශේෂයෙන්ම මේ ක්‍රොප් සර්කල් වලට වැඩිපුරම බලපෑමක් කරලා තියෙන්නේ බ්‍රිතාන්‍යයේ. බ්‍රිතාන්‍ය සමතරව ඇමරිකාව, රුසියාව වගේ, ඕස්ට්‍රේලියාව වගේ ලොකු විශාල තිරිඟු යායවල් බාර්ලි වගේ ලොකු වගාබිම්
තුළ එක රැයක් තුළ මෙන්න මේ වගේ සටහනක් ඇති වෙනවා. ඒ වගේම විශේෂත්වය තමයි මේ සටහන තුළ තියෙන සටහන හදන්න නැමිලා තියෙන ගස් වලට කිසිම හානියක් වෙලා නැහැ. ඒ ගහ ස්වභාවිකවම ඒ විදිහට නැමිලා වගේ තමයි තියෙන්නේ. මේ ඊට පස්සේ මේ කොක්සල තියෙන විශේෂත්වය කියන්නේ ගහට හානියක් නොවි තමයි මේ මේක හැදිලා තියෙන්නේ. ඒ වගේම මේ ප්‍රදේශවල විචිනශීලීතාවය තාම වැඩි කියලා කියනවා. අපිට මේම කරයකින් මේ වගේ කියන්නේ රටාවල් ඇති වෙන්නේ කොහොමද කියන එක පිළිබඳව තමයි ප්‍රශ්නේ තියෙන්නේ. මේ වගේ එක පළාත් වලින් ඉන්න ප්‍රදේශවලින් එක රටාවල් වලින් හම්බෙච්ච කොක්සල නැත්නම් වගාකම කීපයක්. අපිට පේන ඇති ටිකක් දරුණු මේ කියන්නේ අතිශය සංකීර්ණ රටාවක් තියෙනවා එක රැයක් තුළ හැදිච්ච. මෙතනින් මේ කොටස ඉවරයි. අත්‍තරම මේ ඉලෙක්ට්‍රොලොජි කියන එක ප්‍රශ්නයක් හිටපු කට්ටිය දකින්න ඇති. කියන්නේ මම ඔයගලන්ට අත්‍තරම ඉතුරු කළේ ප්‍රශ්නයක් මෙතන. මොකද මේ ඔය කිසිම සාධකයක් 100%ක් නිවැරදි කියන්නත් බෑ. 100%ක් වැරදි කියන්නත් බෑ අපිට. ඒ නිසා අපි දැනගන්න ඕනේ අපි ඔක තවදුරටත් හොයන්න ඕනේ. ඔයගොල්ලෝ හොයන්න කැමති කට්ටිය හොයලා බලන්න. ඉන්ටර්නෙට් එක තියෙනවා දැන් වර්තමානයේ ඔයගොල්ලන්ට පුළුවන් හොයන්න මේ නිකන් ඉන්න වෙලාවක හොයලා බලන්න මේ ඔයිට මම කිව්වට වඩා UFO පිළිබඳ සිදුවීම් තියෙනවා කියන බර ගානක් තියෙන ඒක හොයලා බලන්න ආසයි. එහෙනම් සූටි මම ආරාධනා කළාට බණ්ඩාරනායක විද්‍යාලය සාර්ථක සංගමයට